Hello guys. අද ඔයාලා සියලු දෙනාම පිළිගන්නවා Richmind LK වෙතින් ගෙන අලුත් වීඩියෝ එකකට. අද අපි මොකද්ද බලමු කතා කරන්නේ. අද අපි කතා කරන්න යන්නේ අපි පොඩි කෙනා වගේ ඕගලන්ට ෆෝන් එකේ මොබයිල් එක යූස් කරලා පොඩි සර්වර්ස් කම්ප්ලීට් කරලා ඕගලන්ට සාමාන්‍ය අමතර ඉන්කම් එකක් හොයාගන්න පුළුවන් දෙයක්. හරිද? මුලින්ම කියන්නේ ලොකු ගානක් නෙවෙයි අමතර ඉන්කම් එකක්. හරිද? අන්න ඒ දෙයක් තමයි අපි කතා කරන්නේ. අපි මේ වගේ මුලින් වීඩියෝ ටික කතා කරා. ඔයාලට මතක ඇති මේ මයික්‍රෝ ජොබ් වලින් සල්ලි හිමු මේ වගේ මේ ගොඩක් පොඩි වීඩියෝස් ටිකක් කතා කරා. මේ ටික ඔයගලන්ට බැලුවොත් මේවයිත් හොඳ ආදායමක් ගන්න පුළුවන් ඔයගලන්ට. තව ඔයගලන්ට මේ Picoworkers වීඩියෝ සීරීස් එකක් තියෙනවා මේකේ අපි තනි කරගෙන අහලා දිනවා කොහොමද ඔයගොල්ලෝ Picoworkers account එකක් හරියට හදන්නේ? කොහොමද Picoworkers එකේ ටාස්ක් කරන්නේ? අන්න ඒ වගේ මේ වීඩියෝ දෙකෙත් අපි ගෙන අහලා දිනවා. ඔයගලන්ට ඒ ටික බැලුවොත් මේ පිළිබඳ හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. හරිද? ඔයගොල්ලෝ මුලින්ම ඔන්ලයින් ෆීල්ඩ් එකට මුලින්ම එනකොට පොඩ්ඩක් මම කියන්නත් ඕනි. එහෙම කෙනෙක් නම් මුලින්ම Picoworkers වගේ ඔය පොඩි මයික්‍රෝ ජොබ් සයිට් පටන් ගන්න කීයක් හරි හොයන්න. එතකොට එයාට තේරෙනවා ඔන්ලයින් වලින් කීයක් හරි හොයන්න පුළුවන් කියලා. ඊට පස්සේ ලොකුවට බහි. හරිද? මුලින්ම එන කෙනෙක් මේ Picoworkers වල account හදන්න දන්නේ නැත්නම් ඒක මුලින් දැන් මම කියලා තියෙනවා. එතනින් ගියාම කොහොමද අපිට access කරන්න කියලා මුලින් දැන් කියලා දෙනවා. මේ වීඩියෝ එක බලන්න ඕගොල්ලෝ. මේ වීඩියෝ බලුවම ඔයගලන්ට ඒක සම්පූර්ණ A to Z තේරුම් ගන්න පුළුවන්. තව URL කියන්නේ link short වලින් කොහොමද අපි හොයන්නේ? මේ වගේ මයික්‍රෝ ජොබ් තව ගොඩක් දාලා තියෙනවා. ඊට පස්සේ මම මේ ළඟදී සීරීස් එකක් කරා. ඔබ දන්නවා ඇති. මම මේකේ පොඩි මතක් කිරීමක් කරන්න. තව මේ අපි Canva Pro link එක මේකෙන් ගිහිල්ලා Canva Pro account එක ගන්න. Pro ඔයගලන්ට ගොඩක් කට්ටියක් ක්ලීන් කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක බලන්න. ඒක තියෙනවා. ඒ වගේම Facebook follow account එකක් හදන්නේ කොහොමද? ඒ කියන්නේ ඕගොල්ලන්ගේ shop එක කොහොමද අපි Facebook එකේ දාලා ප්‍රොමෝට් කරන්න මේ වැඩ ටිකක් තියෙනවා. ඉස්සරහට මම ප්‍රොමෝටින් පිළිබඳ වීඩියෝ සීරීස් එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒකම ඔයගොල්ලෝ මේ ටික කරගන්න. Picoworkers account තියෙන කට්ටිය මතකතු මේ 2FA verification එක කරගන්න. ඒක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. අපි වගේ පොඩි සයිට් දාලා තියෙන තව එකේවා. Redbubble business ගැන මම වීඩියෝ දෙකක් දැන්ට ගෙනල්ලා තියෙනවා. කොහොමද අපි විනාඩි 5න් කොහොමද අපි ටී-ෂර්ට් ඩිසයින් එක හරියට හදන්නේ? අපි කොහොමද ඒක අප්ලෝඩ් කරන්නේ? ඊට පස්සේ කියනවා ඔයගොල්ලන්ට හොඳ ටූල් එකක් ගේනවා. කොහොමද අපි SEO කරගන්නේ අපේ shop එක කියලා හොඳ ටූල් එකක් මම ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නම්. හරිද? එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට ගියොත් හොඳයි කියලා මම හිතනවා. නේද? අද වීඩියෝට යන්න. අද වීඩියෝ මම ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ මෙන්න මේ සයිට් එක ගැන. මොකක්ද මේ සයිට් එක? getpaid2.com. මේ සයිට් එක අපි අර Picoworkers, Rapid Workers, Jobboy අන්නේ වගේ වැඩ කරා වගේ පොඩි දෙයක් තමයි මේකෙත් අපිට කරන්න තියෙන්නේ. හරිද? පොඩි සයිට් එකක් තමයි මේක. ඒ වගේ මේක උගලන්ට මොබයිල් එකෙන් කරන්න පුළුවන්, PC එකෙන් කරන්න පුළුවන්, ඕනි දෙයකින් කරන්න පුළුවන්. හොඳ සයිට් එකක් මේක මම කියන්නේ. ටාස්ක් කම්ප්ලීට් කරන දින්නේ ඔයගලන්ට මේකේ පොයින්ට් ඔයගලන්ට හම්බෙන්නේ ටාස්ක් කම්ප්ලීට් කරන පොයින්ට් හම්බෙන්නේ පොයින්ට් 5000ක ඩොලර්ස් එකක් තියෙනවා වගේ පොඩි ගාණක් හොයාගන්න පුළුවන් හොඳ සයිට් එකක්. හරිද? මේකේ සාමාන්‍ය පේනවනේ මේ පොයින්ට්. ඔයගලන්ට මේකේ මොනවද විඩ්‍රෝ ගන්න පුළුවන් බැංක් ට්‍රාන්ස්ෆර්, skrill, cryptocurrency, amazon.com, PayPal වගේ ගොඩක් ඒවා ගන්න පුළුවන්. මම ඉස්සරහට හඳුන්වලා දෙන්නම්. නැත්නම් හිතේ මුලින් කෙටින් විතරයි කියන්නේ කියලා නෑ. අපි ඉස්සෙල්ලා sign up කරලා බලමු. එහෙනම් අපි ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ මේ getpaid2.com කියලා මේ නම ගහලා අපන්නේ නැත්නම් මම description එකේ යට link එක දාලා තියන්නම්. ඔයගොල්ලෝ link එකෙන් join වෙන්න. ඒක ලේසියිනේ. හරිද? ඒක මම පොඩ්ඩක් මතක් කරන්න ඕනි. අපේ channel එක subscribe කරන කට්ටිය ඉන්නවා. අපේ channel subscribe කරලා එකතු වෙන්න. ඉස්සරහට අපි මේ වගේ ගොඩක් වටිනා වීඩියෝ සීරීස් එකක් කියන ගොඩක් බලාපොරොත්තු වෙනවා. හරිද? එහෙනම් අපි වීඩියෝ එක බලමු. එහෙනම් ඔයගොල්ලෝ සයිට් එකට ඇවිල්ලා getpay.com කියලා description එකට link එක තියෙනවා. ඒ link එක ඔයගොල්ලෝ මේ සයිට් එකට ඇවිල්ලා මේ තියෙන join free today කියලා අන්න ඒක click කරා. හරිද? ඒක click කළා ඔයගොල්ලන් තියෙන මෙතන මේ sign up වෙන්න. sign up වෙන හැටි මම මුලින් අකට කියන්නම් step by step. ඔයගොල්ලන් තියෙන username කියලා තියෙන username එක ඔයගොල්ලෝ කැමති username එකක් දෙන්න. ඒ කියන්නේ අපි කියමු ඔයගොල්ලන්ගේ නම කවිඳු කියලා. කවිඳු නම් කවිඳු1 හරි නැත්නම් කවිය හරි මොකක් හරි කැමති name එකක් දෙන්න. ඒ වගේ password එක strong password එකක් දෙන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නවනේ capital simple ලකුණු ඉලක්කම් symbols ඇතුළුව strong password එකක් දෙන්න. වෙන email address එක ඒ විදිහට හොඳ email එකක් දෙන්න. email එක ඔයගොල්ලන්ගේ වැඩ කරන email එකක් දෙන්න. email address එක. ඒ first name last name කියන්නේ ඔයගොල්ලන්ගේ පළවෙනි name එකයි දෙවෙනි name එකයි දෙන්න. ඊපස්සේ මෙතන ඔයගොල්ලන්ගේ birthday එක දාන්න. country අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකන් දාන්න. ශ්‍රී ලංකන් හොයාගන්න බෑ කියන්නේ පාකක ශ්‍රී ලංකන් තියෙනවා මේ කියන්නේ. එයාට එන්නේ ආවහම එවන මෙතන මේ S කොට්ටේ පෙන්නන්නේ. අන්න ඒක බලන්න අනිවාර්යෙන් ශ්‍රී ලංකන් ගමනේ ශ්‍රී ලංකන් කියලා. අන්න එහෙම country එක ශ්‍රී ලංකන් දාලා තියන්න.
සිටි එක. සිටි එක ඔයගොල්ලන් සිටි එක දාන්න. සිටි එකටම පෝස්ට් කෝඩ් එක. ෂිප් කෝඩ් එක දාන්න ඕනේ. ෂිප් කෝඩ් එක හොයාගන්න විදිය මම ඔයගලන්ට ගොඩක් වීඩියෝ වල කියලා තියෙනවා. දැන් නැත්තම් බලන්න ආයි කියලා දෙන්නම්. අපි උදාහරණයක් වශයෙන් අපි රත්නපුර කියලා ගමු. රත්නපුර ෂිප් කෝඩ් කියලා අපි ගහනවා Google එකේ. හරිද? රත්නපුර ෂිප් කෝඩ් Google එකේ ගහුවම මෙන්න කෝඩ් එක එනවා. මේ තියෙන්නේ 70 තමයි රත්නපුර ෂිප් කෝඩ් එක. මේ විදිහට එනවා. මේ විදිහට ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ නගරේ ගහලා නගරේ නම ගහලා ෂිප් කෝඩ් කියලා ගහන්න. කහවත් ඕන නම් කහවත් ෂිප් කෝඩ් කියලා ඔම ගහන්න නේ. එතන කෝඩ් එක එනවා. මේ තියෙන්නේ 70 150. අන්න ඒ වගේ ඔයගොල්ලන්ගේ නගරේ ගහලා ෂිප් කෝඩ් එක ගන්න පුළුවන්. ඒක හොයාගන්න. මෙතන ඔයගොල්ලන්ට තියෙන්නේ මේගොල්ලන්ගේ මේ ප්‍රොමෝෂන්ස් මේල් වුණේ කියලා අහන්නේ කවුලක් නැහැ. ඕනේ නැහැ. නෝ තෑන්ක් යූ කියලා දෙන්න. ඊට පස්සේ මෙතන I agree to ඔයගොල්ලෝ ඇග්‍රී වෙලා ඔයගොල්ලන් පොලිසිස් වලට ඇග්‍රී වෙලා මම ටික් එක දාලා මෙතන I'm robot කියන ටික් එක දාලා මෙතන මේක තියෙනවනේ. මේක ෆිල් කරලා මේ ඔයා මෙතන මේ complete register කියන එක දෙන්න ඕනේ. හරිද? මම account එක හදලා තියෙන හින්දා මම හදිලා නැත්තේ. ඒගොල්ලෝ බලන්න හැදුවේ නැත්තේ කියලා. මම account එක හදලා තින්නේ. මම පෙන්නනකොට මම account එක හැදුවා. හරිද? ඔයගොල්ලන් මේක account එක හදන හැටි මම කියලා දෙන්න බෑ. ඒකින් තමයි කියලා දුන්නා. ඊට මේ ටික් එක දාලා මෙතන complete register කියන එක දෙන්න. දැන් මම account එකට ගිහිල්ලා පෙන්නන්න. හරිද? අපි account එක හදුවා. ඊට පස්සේ මතක තියාගන්න ඔයගොල්ලන්ට මතක ඇතුව මේකේ මේල් එකක් එනවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ මොකද්ද? වෙරිෆිකේෂන් මේල් එකක් එනවා. ඔයගොල්ලන්ගේ Gmail එකට ගිහිල්ලා ඒක කම්ප්ලීට් කරගන්න. ඊට පස්සේ උන් අපි සයිට් එකට ආවා. දැන් අපි බලමු මොකද්ද මේ කරන්න තියෙන්නේ. මේ සයිට් වල ඔයගොල්ලෝ ඇවිල්ලා ඔයගොල්ලෝ මුල අතන පෙන්නයි කමන්නේ. මෙතන earn points කියලා. earn points කියන තැනින් ඔයගොල්ලන්ට පුළුවන් මේ අපි ඉස්සලම් සර්වර්ස් වලට. අපි සර්වර්ස් කියන ක්ලික් කරනවා. සර්වර්ස් කියන ක්ලික් කරාම ඔයගොල්ලෝ මේ තියෙන සර්වර්ස් ප්‍රමාණය මේ වගේ සර්වර්ස් ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. හරිද? හරිද? ඔයගොල්ලන්ට මේකේ සර්වර්ස් වලට අහම මේ වගේ සර්වර්ස් කීපයක් තියෙනවා. ඔයගොල්ලන්ට මේවා පොඩ්ඩක් ගිහලා බලන්න පුළුවන්. පොඩි පොඩි දේවල් කරන්න තියෙන සර්වර්ස් උත් තියෙනවා. සමහර ඒවා අමාරු ඒවාත් තියෙනවා. ඒකින්ද ඔයගොල්ලෝ බලලා ඔයගොල්ලන්ට කරන්න ලේසියෝ විතරක් කරන්න. හරිද? ඒක තමයි පළවෙනි එක. ඊට පස්සේ අපි යන්නේ දෙවෙනියට මොකද කරන්න පුළුවන්. දෙවෙනියට මේකේ තියෙනවා මේ තියෙන්නේ and points වල ගියාම මේ තියෙන offer wall කියලා. අන්න ඒක ක්ලික් කරා. හරිද? ඒක ක්ලික් කරාම මේ තියෙන offers එන්න එක offers කරන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ offers එක අපි නිකන් බලමු. මේක offers ගොඩක් තියෙනවා. හරිද? ලෝඩ් වෙනවා. ඉතින් මේ ඔෆර් එක කරාම ඔයගොල්ලන්ට earn කරන්න පුළුවන් point 1875. මේක කරාම points 3000ක් මේ සර්වර් එක මේ වගේ ඒවා තියෙනවා. මේ 2250 points මේ වගේ ගොඩක් ඒවා තියෙනවා. මේ සමහර ඒවා ඔයගොල්ලන්ට තියෙනවා ගේම් ඩවුන්ලෝඩ් කරන්න, සමහර ඒවා ගේම් ගහන්න. ඒ වගේ මේ ගොඩක් ඒවා මේකේ තියෙනවා. ඒක එක්ක ගිහිල්ලා බලමු. ඒකේ අපේ country වලට පෙන්වන්නේ නැහැ දැන්ට. no offers කියලා පෙන්වන්නේ. ඒ වගේ ඒවා තියෙනවා ඉතින්. ඒක ඉස්සර දැන් එපා. ඔක්කොම අපිට දෙන්නේ නැහැ දන්නවනේ. ශ්‍රී ලංකාවනේ. මේ මේ වගේ ඔපස් තියෙන හරිය ලේසි මේ හම්බෙන්නේ මේ ඔයගොල්ලන්ට තියෙන මේ මේවා තියෙන ගේම් ගන්න මේ ගේම් එක ප්ලේ කරන්න සමහරට මේක ලෙවල් ගානක් ඔයගොල්ලන්ට කියනවා. මේ ලෙවල් ගාන ප්ලේ කරන්න ඕන කියලා. වෙන මොබයිල් එකෙන් කරන්න පුළුවන්. ඩෙස්ක්ටොප් එකකුණක් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ අර බූස්ට්ක් වගේ දාගන්න ඕනි මේ software එක. ඒ වගේ software download කරලා ගත්තාම ඔයගොල්ලන්ට ෆෝන් එකෙන් කරන app ඔක්කොම මේ කම්පියුටර් එකෙන් උනත් කරන්න පුළුවන්. හරිද? ඒ විදිහට මේකේ තියෙන මේ වගේ ඔපස් මේ මේවා කම්ප්ලීට් කරන්න තියෙන්නේ. මේවා ඩොලර්ස් මේ පොයින්ට්ස් නේ. පොයින්ට්. හම්බෙන පොයින්ට්ස් ගන්න දාලා තියෙනවා. මෙදින් Android වලින් මේ app එක ඩවුන්ලෝඩ් කරලා ඒකින් දේ කරන්න පුළුවන්. මේ ගොඩක් ක්ලික් තියෙනවා සර්වර්ස් කියන්නේ 1065 පොයින්ට්. මේ වගේ ගොඩක් ඒවා තියෙනවා. පොඩ්ඩක් හොයලා බලලා කරන්න. මම වැඩි මේව ඕපන් කරන්නේ නැහැ. හැමෝම බොරු වීඩියෝ දික් වෙනවනේ. එහෙම බලන්න ගියාම ඒ කට්ටියට එපා වෙනවා. ඇත්තනේ කතාව. අපිටත් ඇත්තනේ ඒක. ඒකින් තමයි කෙටියෙන් ඔයගොල්ලන්ට දෙය කියලා දෙන්නම්. ඔයගොල්ලෝ පොඩ්ඩක් හොයලා බලලා මේක ටෙක් කරන්න. ඔයගොල්ලෝ ලොකුවට නෙමෙයි. කියන්න ඕනි. මුලදිත් කිව්වා. දැන් මේ ලක්ෂ ගණන් හොයන්න පුළුවන් සයිට් නෙමෙයි. මේවෙන් අපිට පුළුවන් පොඩි ගාණක් හොයාගන්න. අපේ සාමාන්‍ය අපි අපි කිව්වොත් පොකට් මනි. අන්න ඒ වගේ අපිට පොකට් මනි වගේ දෙයක් මේවෙන් හොයාගන්න පුළුවන්. දැන් මේවයි පොයින්ට්ස් 2000ක් හම්බ වෙනවා. මේවයි 87500 මේවා අපිට කරන්න අමාරු ඇති. ඒ වගේ කරන්න බෑ පොඩි පොඩිව කරන්න. ඒ විදිහට ඔයගොල්ලන් මේක දේවල් කරන්න පුළුවන්. මේ earn points වලට ගිහිල්ලා තමයි ඔයගොල්ලන් මේ future offers කියලා තියෙනවා මෙතන ඕනනම්. ඒවා කරන්න පුළුවන් මෙතන මේ මේ තියෙන සර්වර්ස් කරන්නේ point 2500යි point 1350යි. වෙනවනේ point 700යි.
වගේ ඒවා. නැත්නම් earn points වලට ගිහිල්ලා මේ server කියන එක fill කරන්න පුළුවන්. නැත්නම් quick point කියලා තියෙන්නේ. ඒක කරන්න පුළුවන්. මේ ගොඩක් ඒවා තියෙනවා. මේ වගේ ඒවා ගොඩක් තියෙනවා. මේ වගේ ඒවා ඔයාලට කැමති ඔය wall වලට ගිහිල්ලා මේ වගේ ඒවා ඔයාලට කැමතියක් ඔයාලට කරන්න පුළුවන්. තමයි ඉතල වෙන්නේ මේ. පේනව නේද? මේ ගිවන ගානත් අපිට දාලා තිනවා. අපිට කැමතියක් කරන්න පුළුවන්. හරිද? මං හිතනවා ඔයගොල්ලන්ට මේක පැහැදිලි වුණා කියලා. ඔයගොල්ලෝ පොඩ්ඩක් ගිහිල්ලා site එකට ගිහිල්ලා පොඩ්ඩක් හොයලා බලලා කරන්න පුළුවන් service offers කරන්න. ඒ කියන්නේ මේවට ලොකු කාලයක් වැය කරන්න එපා. ඔයගොල්ලෝ වැඩ කරලා ඉවරලා නිකන් ඔය ෆෝන් එක දිහා යන ඔයගොල්ලෝ Facebook කරනවා ගේම් ගහනවා ඔය වෙලාවට දැන් මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා දාන්න. ඒකට ඔයගොල්ලන්ට පොයින්ට් ගාණක් හම්බ වෙනවා. ඒකෙන් ඔයාලට ඩොලර්ස් ගාණක් ගන්න පුළුවන්. අන්න ඒ වගේ පොඩි පොඩි ටයිම් වලට කරන්න. අතු මේකටම බහැලා කරන්න එපා. ඒකත් කියන්නේ මම සමහර කට්ටිය හිතයි මම මේකෙන් මොහේනවා කියලා. මේකෙන් මොහේලා ඔක්ගෙම ගන්න බෑනේ ඉතින්. පොඩි කෙනෙකුට තේරෙනවනේ මේ පොඩි සයිට්. ඉතින් පොඩි පොඩි ගණන් ගන්න. ඒකෙන් ඉඳලා ලොකුවට බහින්න එපා. නෝමල් බෑලා නෝමල් වැඩේ කරන්න. ලොකුවට හිතන්න එපා මේවා. වැඩ කරලා කීයක් හරි මාසෙට අමතර ඉන්කම් එකක් පාගන්න පුළුවන්. අන්න ඒ වගේ වැඩ මේවා. ලොකුවට බහින්න ඕන නම් ඉතින් ලොකු සීරියස් එකක් ගෙනල්ලා දෙනවා. මේ රෙඩ් බබල් බිස්නස්, CBA බිස්නස්. හරිද? තමන් ඇෆිලියේට් මාකටිං වීඩියෝස් ටිකක් ගෙනවා ඉස්සරහට. ඒ වගේ ඒවා ලොකුවට කරන්න. ඒවා ලොකුවට කරන ගමන් ඒවෙන් සේල් එකක් කෙන පොඩක් කල් යනවනේ. අපේ ප්‍රොමෝටින් යනෝනේ අපිට ඒවා සේල් එන්නේ. එතකම් මේ වගේ දෙයක් කළා පොඩි කණක් වාගන්න. අන්න ඒකයි මම මේවා කරන්නේ. නැත්තම් කට්ටිය කියයි මේවා හොයන්න බෑනේ කියලා. ඔව් ලොකුවට හොයන්න බෑ. පොඩි ගානේ හොයන්න පුළුවන්. අන්න ඒකයි කතාව. හොඳේ. ඒක තේරුම් අරන් මේ ටික කරන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු දැන් ඔයගොල්ලෝ කීයක් හරි හෙව්වා කියලා හිතමුකෝ මේවයි. හෙව්වේ සල්ලි ගන්න කොහොමද කියලා. ඒ කෑෂ් අවුට් කියලා. මොනවද කෑෂ් අවුට් කියන එක යනවා. කෑෂ් අවුට් කියන එක ගියාම අපිට මේකේ තමයි ඔයගොල්ලන්ට දැන් පොයින්ට් 25ක් ලැබිලා තියෙනවා. ඔයගොල්ලන්ට ඔය ලින්ක් එක රෙජිස්ටර් වෙන ගමන් මේ පොයින්ට් 25ක් ඔයගොල්ලන්ට ලැබෙනවා. හරිද? ඒකෙන්ද ඔයගොල්ලෝ ඒකත් ගන්න. ඊට පස්සේ අපිට මේ අපිට වෙන්නන්නේ මේ sign up වුණා මේ හරි USDT account. right. මේ අපිට වෙන්නේ පොයින්ට් 5000ක් තමයි ඩොලර්ස් එකේ. ඉතින් පොයින්ට් 5000ක් වෙන එක මහ ලොකු දෙයක් නෙමෙයි. දැක්කනේ සමහර ඒවා පොයින්ට් 1000 ගන්න 2000 ගණන් කරනවා. තුනක් කරා නම් ඔෆර්ස් තුනක් කරා නම් කෙලින් පොයින්ට් 5000ක් එනවා. මේ වගේ පුළුවන් ඉතින්. ඒක තමයි මම කියනවා පොඩි පොඩි වැඩ කරලා කරන්න. හරිද? ඔයාලට තේරුණානේ. පොයින්ට්ස් 5000ක් කියන ඩොලර්ස් එකක්. පොයින්ට්ස් 5000ක් වෙන එක මහ ලොකු අමාරු නෑ. මේකට තියෙන හොඳම ඔප්ෂන් එක තමයි මොකද්ද? ඔයාලට මේ කිසිම PayPal එකෙන් කිසිම මගුලක් ඕනේ නෑ මේකට. කෙලින්ම කියන්නේ මේ කිසිම මගුලක් ඕනේ නෑ. ඔයාලට බැංක් ට්‍රාන්ස්ෆර් කෙලින්ම ඔයගොල්ලන්ගේ ශ්‍රී ලංකාවේ බැංකුවටම මේකෙන් සල්ලි ගන්න පුළුවන්. හරිද? නැත්නම් ඔය ස්ක්‍රිල් account එක හරි ගන්න පුළුවන්. ස්ක්‍රිල් හදන හැටි දන්නේ නැත්නම් කියන්නේ ඒක ගැන මම වීඩියෝ එකක් ඕනනම් ගේන්න. මේ බැංක් ට්‍රාන්ස්ෆර් කියන ඔයගොල්ලන්ගේ බැංකෙන්ම ගන්න පුළුවන්. මේ තමයි හොඳම දේ තමයි අපිට බැංකුවට ඩොලර්ස් 5 ඉඳන් ගන්න පුළුවන්. ඩොලර්ස් 5ක් කියන්නේ පොයින්ට් 5000. පොයින්ට් 5000 කියලා ඩොලර්ස් 5යි බැංකුවට ගත්තා. ෆී එකේ 1.8ක් කැපෙන්නේ. බැංක් ෆී එක කැපෙනවා. ඒක වෙනවනේ ඒක. ඒක ඕන කෙනෙක් දන්නවනේ. එහෙම වුණාට නැත්නම් ඔයගොල්ලෝ සමහරවිට PayPal හදන්න PayPal හදන්න දැනගත්තත් සමහරලාට PayPal account දන්නවනේ ඔයගොල්ලෝ ලිමිට් වෙනවා වගේ ප්‍රශ්න වැඩි. මේ වගේ ඒවට ඒ වගේ දේවල් ලොකුට යූස් කරන්න තේරුම් නැහැ නේ. බැංක් account එක නම් මේකෙන් සල්ලි ගන්න පුළුවන්. ඔයගොල්ලෝ වැඩ කරා. මෙතනින් ගියා withdraw කියන එක දුන්නා. බැංක් details ටික දුන්නා. සල්ලි ගත්තා මේ. ඩොලර්ස් 5 ඉඳන් මේ මිනිමම් amount එක ඩොලර්ස් 5 ඉඳන් ඔයගොල්ලන්ගේ බැංකුවටම ගන්න පුළුවන්. ඒකින්ද මම හිතනවා ගොඩක්ම සයිට් එකක් වෙන්නේ නැති කියලා. හරිද? කියන්න බෑ. ඊට පස්සේ ස්කිල් ගන්න පුළුවන් ඕන නම් ඒක නම් ඩොලර්ස් 1 ඉඳන් ගන්න පුළුවන් ඔයගොල්ලෝ ස්කිල් එකට. පොයින්ට් 5000 ඉඳන්. හරිද? දැන් ක්‍රිප්ටෝ කරන්සි වල තියෙනවා Amazon තියෙනවා ඒවා නම් PayPal ඉන්වෙස්ට් එකක් ගන්න පුළුවන්. PayPal ඩොලර්ස් 10යි. ඉතින් මම නම් මේක රෙකමන්ඩ් කරන්නේ ඉතින් බැංකුවට ගන්න පුළුවන් එක බැංකුවටම ගන්න. බැංක් account එකටම ගන්න. ආයි PayPal ඕනේ නෑනේ. ඒකින්ද මේක හොඳ දෙයක්. අනිත් chance එකක් තියෙනවා. ඒකම ලංකාවේ බැංක් account එකටම මුදල් ගන්න පුළුවන්. අන්න ඒ විදිහට මේක වැටික් කරන්න. හරිද? ඒ විදිහටයි මේක කරන්න තියෙන්නේ. මම මුලින් දැන් කියලා දුන්නා ඔයාලට කොහොමද සයිට් එක කොහොමද මේකේ වැඩ කරන්නේ මොන වගේ ඉන්කම් එකක්ද ගන්න පුළුවන් ෆ්ලෝ ඉන්කම් නෙවෙයි පොකට් මනි ඒ වගේ අපි සයින් අප් වෙන හැටි ස්ටෙප් බයි ස්ටෙප් කියලා දුන්නා. ඔන්න මම විඩ්‍රෝ ගන්න හැටි කියලා දුන්නා. ලේසිම දේ තමයි බැංක් account එක විඩ්‍රෝ ගන්න පුළුවන් ඔයගලන්ට. හරි සරලයි පහසුයි. මම හිතනවා අද කියලා දුන්න වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් තේරුණා කියලා. ඔයගලන්ට මේ වීඩියෝ එක ගැන හිතනදී පහලින් කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් තව කෙනෙකුටත් බලන්න, යාළුවෙකුටත් බලන්න, ෂෙයා කරලා, ලයික් කරලා, ෂෙයා කරලා අපේ channel එක subscribe කරලා තියන්න. ඒතර මේ වගේ වටිනා වීඩියෝ ඔයගලන්ට තව ඉස්සරහට බලා ගන්න පුළුවන්. හරිද? එහෙනම් ඔයගොල්ලෝ මේ සයිට් වලට ගිහිල්ලා මේක රෙජිස්ටර් වෙලා මේක වැටික් කරගෙන බැංක් වලට සල්ලි ගන්න. ඒ විදිහට වැටික් කරන්න. ඔයගොල්ලෝ පොඩ්ඩක් මේවා ගිහිල්ලා බලන්න. තව ඔයගලන්ට මේක කරන්න පුළුවන්. ඔයගලන්ට ගොඩක් තව සමහර විට ගොඩක් ඔෆර්ස් තියෙන්න පුළුවන්. ඒකෙන්ද ගිහිල්ලා බලන්න. ගේම් ඩවුන්ලෝඩ් කරන පොඩි වීඩියෝ තියෙනවානේ. ඔය ගිහිල්ලා බලන්න මේ විදිහට කරන්න. එහෙනම් අපි අද වීඩියෝෙන් සමුගන්න කියලා බැලුවේ. එහෙනම් අද වීඩියෝ එක ගැන හිතන දේ පහලින් කමෙන්ට් එකක් දාන්න. අපේ channel එක subscribe කරලා සියලු දෙනාම අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියන්න. අපි ආයි මේ වගේ වටිනා වීඩියෝ එකක් දැම්මේ සැනින් ඔයාලට අපේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්.
එහෙනම් අපි ගෙන් එන්නම්. ඕල ඔක්කොම සුබ දවසක්. good luck.